Audio Jungle. හොඳයි සියලු දෙනාම ආදරෙන් පිළිගන්න අද වීඩියෝ එකට. ඉතින් මතක් කරන්නම් මුලින්ම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් යටින් subscribe button එක ඇති. අනිවාර්යෙන් subscribe කරන්න, bell icon එක click කරන්න වීඩියෝ එක යටින්. ඔයාට බලන්න පුළුවන් තව අලුතෙන් දාන videos, ඒ කියන්නේ Emoney සහ අන්තර්ජාලයෙන් මුදල් වීඩියෝ ගැන ගොඩක් දේවල් මම videos දාලා තියෙනවා. ඉතින් මේක YouTube series එකේ තවත් වීඩියෝ එකක්. ඉතින් ඔයාලට මතක ඇති කලින් අපි කතා කරා dashboard ගැන, ඊට පස්සේ කතා කරා videos ගැන. ඉතින් අද කතා කරන්නේ playlist ගැන. ඉතින් playlist ගැන කතා කරද්දී playlist කියන දේ YouTube වල ලොකු වැඩක් කරනවා. ඉතින් playlist වල ඔයාලට පුළුවන් playlist හදලා ඔයාගේ channel එකට views ගන්න. ඉතින් playlist කියන දේ ගොඩක් වැදගත්. අනිත් දේ තමයි ඔයාගේ channel එකේ අපි දන්නා සමහර channel වල බලද්දී ඔයාට බලන්න පුළුවන් දෙයක් තමයි channel එක මෙන්න මේ වගේ ලස්සනට තියෙනවා. channel එක ගියාම මෙන්න මේ වගේ පිළිවෙලට තියෙනවා. ඉතින් මේ විදියට අපිට videos දාන්න පුළුවන් විදිය තමයි මේ playlist වලින් දාන එක. playlist වලින් තමයි මේ වගේ channel එකක් පිළිවෙලට හදන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒ වගේම තමයි channel එකට එන කෙනෙක්ට මේ playlist වලට ගියාම වෙනම playlist බලන්න පුළුවන්. අපි හදපේවා. ඒ කියන්නේ අපිට views වැඩි කරගන්න පුළුවන්. මෙතනදී බලන්න පුළුවන් මේ වගේ videos අපි playlist හදුවට පස්සේ channel එකට එන කෙනෙක්ට බලන්න පුළුවන්. ඉතින් එයාලා මෙහෙම channel එකක් දැක්කම subscribe කරන්න තියෙන අවස්ථාව ගොඩක් වැඩි. ඉතින් අපි දැන් බලමු වීඩියෝ එකේදී කොහොමද playlist හදන්නේ කියලා. මුලින්ම කරන්න ඕන දේ තමයි මේ වගේ මේ වම් පැත්තේ තියෙන මෙතන playlist කියන එක click කරන්න. playlist කියන එක click කරාට පස්සේ මෙන්න මේ වගේ අපිට බලා ගන්න පුළුවන්. අපිට පුළුවන් playlist එක මෙතන click කරලා new playlist දීලා නමක් දීලා එකපාරම playlist එකක් හදන්න. ඊටත් වඩා හොඳම දේ තමයි මම උදාහරණයකට දැන් මෙතන ගන්න මම අප්ලෝඩ් කර වීඩියෝස් තියෙනවා. ඉතින් මම මෙතන ප්ලේලිස්ට් එකක් හදනවා new sinhala songs කියලා එකක්. ඉතින් ඒක කරන්නේ කොහොමද? මම අප්ලෝඩ් කරපු ප්ලේලිස්ට් මම අප්ලෝඩ් කරපු වීඩියෝ ටික මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. මෙතන ටික් එක දානවා. මම මේ වගේ සින්දු කීපයක් තෝරගෙන ටික් එක දානවා. ඉතින් මේ අලුත් සින්දු නෙවෙයි. ඉතින් මම නිකන් හදන්න යන්නේ කොහොමද කියලා පෙන්නන්න. ඉතින් ඊට add to playlist නැත්නම් my favorite කියලා වගේ හදන්න පුළුවන්. add to playlist කියන click කරන්න. මෙතන උඩ click කරන්න add to playlist කියන එක. ඊට පස්සේ new playlist කියලා දෙන්න පුළුවන්. new playlist කියලා දීලා මම දාන new මට නිකන් එහෙම නමක් හිතුණා. මම මේ විදිහට playlist එකක් හදුවා create කියන එක දුන්නා. ඉතින් ඒ විදිහට create කියන එක දුන්නාට පස්සේ new playlist new songs කියන playlist එකට මගේ මේ සින්දු ටික add වුණා. දැන් ඊට පස්සේ තව දෙයක් තමයි ඔයාට පුළුවන් YouTube එකේ තියෙන ඕනම සින්දුවක් ඔයාට පුළුවන් ඇඩ් කරගන්න මේ ප්ලේලිස්ට් එකට. ඉතින් මම කරන්නේ මම රොමේෂ් සුගතපාල කියලා සර්ච් කරා. ඊට පස්සේ මම අර ප්ලේලිස්ට් එකට තවත් සින්දු ටිකක් ඇඩ් කරගන්න යන්නේ. එතකොට කරන්න තියෙන දේ තමයි මෙතන ක්ලික් කරලා මේ ඔයාලා YouTube එකේ ඕන වීඩියෝ එක සර්ච් කරන්න. ඔයා ෆෝන් එකෙන් සර්ච් කරත් ෆෝන් එකේ තියෙන add to playlist save කියලා මට මතක විදියට තියෙන ෆෝන් එකෙන් මෙතනදි තියෙන්නේ මම දැන් රොමේෂ් සුගතපාල කියලා සර්ච් කරා. මම වීඩියෝ එකේ මෙතන ඩොට් තුනක් තියෙනවා දකුණු පැත්තේ. මේ ක්ලික් කරලා add to මේ save to playlist කියන එක දෙන්න. save to playlist කියන දුන්නාට පස්සේ මම new songs කියලා හදපු playlist එක මෙතන තියෙනවා. ඉතින් මට පුළුවන් ඒ සින්දුවත් add කරන්න. මෙතන add වුණාට පස්සේ මෙන්න මේ notification එකක් එනවා. ඊටසේ close කරා. ඉතින් මට පුළුවන් තව ඒ වගේ සින්දු කීපයක් add කරගන්න. මම මේකත් add කරගන්න හිතුවොත් මේ ඩොට් තුන ක්ලික් කරා save to playlist. මෙන්න මේ ක්ලික් කරාට පස්සේ මෙතනින් එනවා add playlist එකට add වුණා කියලා. හොඳයි දැන් පැහැදිලි ඇති ඔයාලට playlist එකට add කරන්න කොහොමද කියලා. දැන් ඊට පස්සේ අපිට පුළුවන් playlist එකේදී අපි හදපු playlist එක බලන්න. ඉතින් මේ විදිහට playlist එකට ඕන තරම් සින්දු එකතු කරගන්න හදන්න පුළුවන්. maximum මම දන්න විදිහට playlist 150ක් විතර හදන්න පුළුවන් අපිට YouTube channel එක. ඉතින් දැන් මේ මම හදපු new songs කියන playlist එක තමයි මේ තියෙන්නේ. මම මේක play all කියන එක click කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් playlist වල මෙන්න මේ වගේ මම පළවෙනිට add කරපු සින්දුව තියෙනවා සහ අන්තිමට add කරපු සින්දුව මෙන්න මෙතන තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ වගේ playlist එකක් ලස්සනට හැදිලා තියෙනවා. ඉතින් තවත් විශේෂ දෙයක් තමයි මේ playlist එකේ තියෙන link එක. මේ link එක ඔයාලට යවන්න පුළුවන් ඔයාගේ යාළුවන්ට Facebook වල share කරන්න පුළුවන්. ඉතින් එයාලා ආපු ගමන් බලද්දි මේ වීඩියෝස් ඔක්කොම ටික යාට එකපාර බලා ගන්න පුළුවන්. ඉතින් playlist එක වැදගත්කම ඒක තමයි. අනිත් දේ තමයි playlist වලින් කරන්න පුළුවන් දෙයක් තමයි ඔයාට කැමති සින්දු ටික playlist හදලා තියාගන්න පුළුවන්. ඒ කියන්නේ
සමහරක්ට කොහරි යන ගමන් අහන්න පුළුවන් සින්දු ටිකක්. එහෙම නැත්නම් ගෙදර ඉද්දී අහන්න පුළුවන් සින්දු ටිකක්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මොකක් හරි පාටි එකකට දාන්න බලන සින්දු ටිකක් ප්ලේලිස්ට් එකක් හදාගෙන ඉන්න. ඉතින් මේ ඕන කෙනෙක්ගේ සින්දු ඕන කෙනෙක්ගේ මියුසික් ඒ වගේ දේවල් එකතු කරලා ප්ලේලිස්ට් හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන ඔයාගේ channel එකට ගිහලා ප්ලේලිස්ට් කියන එක ක්ලික් කරන්න විතරයි. මේ විදිහට channel එකට ගිහිල්ලා මෙතන උඩින් තියෙන ප්ලේලිස්ට් කියන එක ක්ලික් කරන්න. ප්ලේලිස්ට් කියන එක ක්ලික් කරලා පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයා හදපු ප්ලේලිස්ට් මොනවාද කියලා. ඉතින් ඒ වගේ ප්ලේලිස්ට් ගොඩක් හදන්න පුළුවන්. මේ අන්තිමට හදපු ප්ලේලිස්ට් එක new songs කියලා updated today. ඉතින් මේක play all දෙන්න පුළුවන්. අනිත් දේ තමයි මම තව දෙයක් පෙන්නන්නම් ප්ලේලිස්ට් වලින් කරන්න පුළුවන් දෙයක් තමයි මේ channel එකක්. ඔයාගේ YouTube channel එක ලස්සනට හදාගන්න පුළුවන්. මෙන්න මේ වගේ customize channel කියන බටන් එකක් ඇති වගේ. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ අපි මේ කස්ටමයිස් කරන විදිහ ගැන වෙනම කතා කරමු. දැනට පොඩි දෙයක් මම පෙන්නන්නම්. කස්ටමයිස් කියන එක ක්ලික් කරලා පස්සේ ඔයාලට මේ බලා ගන්න පුළුවන් මේ ඔක්කොම තියෙන්නේ ප්ලේලිස්ට්. මේ හදපු ප්ලේලිස්ට් තමයි තියෙන්නේ. ඉතින් මැක්සිමම් ප්ලේලිස්ට් මට මතක විදිහට මේක නම් දාලා තියෙන්නේ. අපි බලමු මේක රිමූව් කරන්නේ කොහොමද කියලා. හොඳයි. මෙතන පොඩි මිස්ටේක් එකක් වුණා. කස්ටමයිස් ප්ලේලිස්ට් කියන එක මුලින්ම ක්ලික් කරන්න ඕනේ. කස්ටමයිස් channel කියන එක. මේම ක්ලික් කරන්න පුළුවන් වෙන්නේ ඔයාගේ channel එකකින් එඩිට් කරද්දි විතරයි. ඔයාගේ channel එක ඔයාගේ account එකේ log වෙලා ඉද්දි විතරයි. ඉතින් මේ වගේ පහලට ගිහිල්ලා මම දැනට මෙතන තියෙන එකක් remove කරන්න. අලුතෙන් එකක් කොහමද ඇඩ් කරන්න කියලා පෙන්නන්න. ඉතින් මේ වගේ add section කියලා බටන් එකක් එනවා. මේ add section කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන select content කියලා දෙනවා. මෙතන ක්ලික් කරලා playlist කියන එක දෙන්න ඕනේ. created playlist කියන එක. ඊට පස්සේ මෙතන අපිට පුළුවන් මේ අන්තිමට add කරපු playlist එක මෙතන පෙන්නනවා. මෙතන created playlist කියන්නේ දැනට තියෙන playlist එක තමයි පෙන්නන්නේ. අපිට මේ playlist එක විතරක් බලන්න ඕන. මෙතන single playlist කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන my playlist තමයි තියෙන playlist එකේ link එක දෙන්නත් පුළුවන්. නැත්නම් my playlist කියන එක දෙන්නත් පුළුවන්. මෙතන ක්ලික් කරලා අපේ playlist එකම load වෙනවා. ඉතින් මම හදාුවේ new songs කියලා මගේ playlist ගොඩක් තියෙන ඉන්න ඒක. මෙන්න මේ new songs කියලා තියෙන playlist එක search කරලා මම මේකට click කරලා done කියන එක දෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ වගේ playlist එක මම අන්තිමට හදපු playlist එක බලන්න පුළුවන් මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ playlist හදලා ඔයාගේ channel එක ලස්සනට හදාගන්න. ඉතින් මේකෙදි දකින්න පුළුවන් දෙයක් ඔයාලට තේරෙන්නේ නැති playlist එකකට මේ වගේ channel එකක් හදන්න ඔයාගේ videos ම ඕනේ නැහැ. ඔයාලට පුළුවන් වෙන කෙනෙක්ගේ videos මේ වගේ playlist වලට add කරලා channel එකක් ලස්සනට මෙන්න මේ වගේ පේන්න හදාගන්න කියන්නේ. channel එකේ home page එක. channel එකේ home page එක මෙන්න මේක ලස්සනට හදාගන්න පුළුවන්. මෙතනදී පේනවා ඇති මේකේ තියෙන මේ channel එකේ වීඩියෝ එක. ඊළඟ මෙතන තියෙන playlist එකක්. මේ කපුඩ බෑන්ඩ් කියන කට්ටියගේ මේ playlist එක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ තියෙන popular uploads. ඒ කියන්නේ වැඩිපුරම බලපු views ඇවිල්ලා තියෙන videos තමයි මෙතන තියෙන්නේ. ඊළඟට බලන්න පුළුවන් මෙතන චාමරවීර සිංහගේ playlist එකක් තියෙනවා. ඒකේ playlist එක හදලා add කරන්න පුළුවන්. මෙතන පහළට ගියොත් බලා ගන්න පුළුවන්. WD අමරදේව මාත්නාගේ videos තමයි මෙතන මේ තියෙන්නේ. සින්දු තමයි තියෙන්නේ. ඉතින් මේකක්වත් මේ channel එකේ videos නෙවෙයි. මේ ඔක්කොම වෙන channel වල videos. ඉතින් මේ playlist එකක් හදලා අපිට මේ ලස්සනට අපිට playlist හදලා තියන්න පුළුවන් පහළට. ඉතින් ඒ අතරතුරේ අපේ videos උත් මැදින් ඕන playlist එකකට add කරගන්න පුළුවන්. හොඳයි මම හිතනවා අද වීඩියෝ එකේදී ඔයාලට playlist ගැන ලොකු දැනුමක් එන්න ඇති කියලා. playlist වලදී වටිනම දේ තමයි සාමාන්‍යයෙන් බලමු අපි එක search වල බලා ගන්න පුළුවන්ද කියලා. මම මීට කලින් දැන් කීපයකම දැකලා තියෙනවා. අපි හිතමු ගායකයෙක්ගේ නමක් search කරා කියලා. ඉතින් ගායකයෙක් නම search කරද්දී දැන් මොකට බලන්න පුළුවන් මෙතන සමහරක් වෙලාවට playlist එක මෙන්න මේ වගේ පෙන්නනවා. ඒ වගේම තමයි ඔයා හදපු playlist මේ search result වල පෙන්වන්න පුළුවන්. ඒ කියන්නේ search කරන අය එහෙම වෙනම බලන්න ඉඩ තියෙනවා. මෙතන filter ගිහිල්ලා මෙතනදී playlist කියන එක select කරොත් playlist විතරක් රමේෂ් සුගතපාලගේ එනවා. ඉතින් ඔයාගේ සින්දු ඔයාගේ සින්දු නෙවෙයි ඔයාගේ videos උත් මෙහෙම මැදින් එන්න පුළුවන් playlist වලට. ඒ කියන්නේ මැදින් playlist වලට ඔයාගේ සින්දු ඔයාගේ videos උත් දැම්මොත් playlist වලින් ඔයාට views එන්න පුළුවන්. දැන් හිතන්නකෝ මේක මෙන්න මේ වගේ playlist එකක් ඔයාට හදලා දාන්න පුළුවන්. ඉතින් single songs කියලා ඒ අතරතුර ඔයාගේ වීඩියෝ එකක් වුණත් දාන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් කට්ටිය කරනවා views ගන්න.
ඉතින් ඔයාලට ඒ විදිහට කරන්න පුළුවන් ප්ලේලිස්ට් හදන එක එච්චරම අමාරුම නැති දෙයක් ගොඩක්ම ලේසි වැඩේ කරන්න ඉතින් මම හිතන ප්ලේලිස්ට් ගැන අයිඩියක් එන්න ඇති කියලා ඔයාලට අප මතක් කරන්න channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා ඒ වගේම මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මගේ Facebook group එකේ තියෙන යටින් එකෙන් ගිහිල්ලා අහන්න ප්‍රශ්න තියෙනවා නම් අපි තව වීඩියෝ එකකදී ඉස්සරහා කතා කරමු ඉතින් අන්තිමට මතක් කරන්න තියෙන තව ගොඩක් ඊමේනි ගැන වීඩියෝස් තියෙනවා ඒවත් බලන්න අමතක කරන්නත් එපා අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්න හිතන් ඉන්නේ ඇනලිටික්ස් ගැන ඒක ගොඩක්ම වැදගත් YouTube කරන කෙනෙක්ට ඉතින් ඒක අනිවාර්යෙන් ඊළඟ වීඩියෝ එක මතක් කරලා බලන්න අමතක කරන්නත් එපා